හරි වෙනදා වගේම අදත් ඔයාලට අරන් ආවා DPK Lander විසින් තවත් වැදගත් වීඩියෝ එකක්. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාගේ ATM card එකේ PIN එක නැත්නම් password එක වෙනස් කරගන්නේ කියන එක ගැන. ඔයාලට හිතෙනවා ඇති මොකක් නිසාද මම මගේ ATM card එකේ password එක PIN එක වෙනස් කරගන්නේ කියලා. ඒ වුණාට ඔයා හිතන්න යම්කිසි වෙලාවකදී හදිසිය නිසා ඔයාගේ යාළුවෙක්ට ඔයාගේ card එකත් එක්ක PIN එක දෙනවා ඔයාගේ card එකෙන් සල්ලි අරන් යන්න කියලා. මෙන්න මේ වගේ වෙලාවකදී ඔයාගේ card එකේ PIN එක ඔයාගේ යාළුවා දැනගන්නවා. ඊට පස්සේ ඔයාගේ card එක එයාට හම්බුනොත් එයාට සල්ලි ගන්න පුළුවන් බව ඔයා දන්නවා. මේ වගේ වෙලාවකදී ඔයාට පුළුවන් ඔයාගේ කාඩ් එකේ PIN එක ලේසියෙන් වෙනස් කරගන්න. එතකොට ආයෙත් ඔයාගේ කාඩ් එක පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද ඔයාගේ ATM කාඩ් එකේ PIN එක වෙනස් කරගන්නේ කියලා. හරි මේ වැඩේ මුලින්ම කරන්න ඔයා ATM එකක් ගාවට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා කාඩ් එක ඇතුළත් කරාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ ඔයා කැමති මාධ්‍යම මෙතනින් තෝරගන්න. හරි ඔයාට පුළුවන් මේ තුනෙන් ඕන එකක් තෝරගන්න. මම මේ විදිහට සිංහල තෝරගන්නම්. හරි සිංහල තෝරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. මෙතනින් ඔයාගෙන් අහනවා මෙන්න මේ ගනුදෙනුව සඳහා රිසිට් පතක් අවශ්‍යද කියලා. ඔයාට මේක කැමති නම් ඔව් කර හැකි නැත්නම් නෑ කර හැකි. කොහොමත් අපිට රිසිට් පතක් මේ සඳහා හම්බෙන්නේ නෑ. ඒක නිසා ඔයා ඔව් කරත් එකයි නෑ කරත් එකයි. හරි මම මේක ඔව් කරලා ඇතුළට යන්න. හරි මම ඇතුළට ගියාට පස්සේ අහනවා මගේ PIN එක ඇතුළත් කරන්න කියලා. මම මෙතනදී මගේ කාඩ් එකේ PIN එක සාමාන්‍ය විදිහට ඇතුළත් කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් ඩෑෂ්බෝඩ් එකට අපි ඇවිල්ලා ඉන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ සල්ලි ගැනීම, ශේෂ විමසීම මේ වගේ දේවල් තියෙනවා. ඒ වගේම වම් අත පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා රහස් සංඛ්‍ය වෙනස් කිරීම කියලා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේක ටච් කරන්න. හරි ඒක ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා අලුතෙන් ඇතුළත් කරන්න යන PIN එක ඇතුළත් කරන්න කියලා එනවා. මෙන්න මේ විදිහට ඔයා මෙතන අංක 4කින් යුත් පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න ඕනේ. හරි ඒක ඇතුළත් කරාට පස්සේ නැවතත් ඔයාගෙන් අහනවා මෙන්න මේ විදිහට නැවතත් මේ PIN එකම ඇතුළත් කරන්න කියලා. ඔයා කලින් අලුතෙන් දුන්න පාස්වර්ඩ් එකම මෙන්න මෙතන ආයෙත් දෙන්න ඕනේ. හරි ඒක දුන්න ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. හරි මෙතන කියලා තියෙනවා අපේ ගනුදෙනුව සම්පූර්ණයි කියලා. ඒ කියන්නේ ඔයාගේ කාඩ් එකේ PIN එක දැන් වෙනස් වෙලා තියෙන්නේ. ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව අලුත් PIN එක ඔයාගේ කාඩ් එකට භාවිත කරන්න පුළුවන්. හරි ඒ වුණාට යටින් බලා ගන්න පුළුවන් ඔයාලට කනගාටු රිසිට් පතක් නිකුත් කළ නොහැක කියලා. මේ ගැන ඔයා වැඩි හිතන්න එපා. මේක අපි අර කලින් රිසිට් පතක් ඉල්ලපු නිසා තමයි මේ මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයාගේ ATM කාඩ් එකේ PIN එක වෙනස් වෙලා තියෙන්නේ. හරි මං හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම මං ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා ATM එකෙන් සල්ලි ගන්න විදිය, CDM එකට සල්ලි දාන විදිය මෙන්න මේ වගේ වීඩියෝස්. ඒ සේරම ආඩ වෙන්න මෙතනින් ගිහින් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් මම මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ආයෙත් ඉක්මනට හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.